Hello කොහොමද? ඔන්න ඉතින් ඔයාලා දැක්කනේ මං ආසාවෙන් ආව ගමනක් තමයි මේ. මෙන්න මෙයාව අරගෙන යන්න තමයි අපි වැස්සෙම ආවේ. ඉතින් මෙන්න මෙයාලා ඉන්නවා කියලා දාලා තිබුණා. ඉතින් අපිට ඕන වෙලා තිබුණා මෙන්න මෙයාව අරගෙන දෙන්න මට. මම ගොඩාක් කාලෙක ඉඳන් ආසාවෙන් හිටියේ මෙයාව ගන්න. ගොඩක් ඉතින් හෙව්වා ඒත් හම්බ වුණේ නැහැ. ඉතින් මං මෙයාව අරගෙන ආවා. මේගොල්ලෝ ගැන දන්න අය ඒගොල්ලෝ ගැන කමෙන්ට් කරගෙන යන්න. මං ඉතින් ආසාවෙන් තමයි මෙයාව ගත්තේ හදන්න. ඉතින් ඔයගොල්ලෝ මොකද හිතන්නේ සිස්කු පපීලා ගැන කියලත් කියාගෙනම යන්න. ඉතින් ගොඩ දවසකින් තමයි වීඩියෝ එකක් අරගෙන ආවේ. මේ දවස්වල අපිට නම් නිවුස් වලට ඔයගොල්ලන්ට ඇහෙනවා ඇතිනේ පොළොන්නරුවට ගොඩාක් වහිනවා. අපිට ගොඩක් වහිනවා. ඉතින් වැහි කාලේ ගෙනාවත් හරිම ආදරෙන් හදාගන්න තමයි මම නම් කැමති. එහෙනම් වීඩියෝ එක පුරාවටම රැඳිලා ඉන්න කියලා ආදරෙන් ඉල්ලනවා. ඉතින් ඔන්න අපි එන ගමන් මෙයාට ඕන කරන බඩු ටිකත් ෆුඩ් සිටි එකට ගිහිල්ලා ගත්තා. ඉතින් මෙයාට වැක්සින් එක කරගන්නත් යන්න ඕනේ. ගිහින් එන්නම්. සුබ දවසක්.